සුබ දවසක් යනුවනේ අද අපි යන්නේ හරිම ලස්සන කැලෑවකට. කර්මත් එක කැලෑවක ලියෝ කියන පුංචි සිංහ පැටියෙක් හිටියා. ලියෝ කෑම කන්න හරිම ආසයි. එයා කෑම ගැන දකින්නේ හරිම ලස්සන හීන. ඒත් යාට තිබුණ ලොකුම ප්‍රශ්නය උනේ කෑම ගණන් කරන්න බැරි එක. ඉතින් ලියෝ හිතුවා යාගේ යාළුවෝ ටිකත් එක්ක ලොකු සාදයක් පවත්වලා ගණන් කරන්න ඉගෙන ගන්න. මුලින්ම ලියෝ රස මාළු අල්ලන්න ගියා. එයා එක මාළුවෙක් අල්ලගෙන ඒක බිමින් තියලා තමයි ගණන් කරන්න පටන් ගත්තේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ඔන්න එයා එකම වර්ගයේ මාළු 10ක් ගණන් කරා. ලියෝට හිතුණා මේ මාළු මගේ යාළුවන්ට මදි වෙයි කියලා. ඉතින් එයා තවත් මාළු ටිකක් අල්ලන්න ගියා. දැන් එයා ළඟ මාළු 20ක් තියෙනවා. 11 12 13 14 15 16 17 18 19 20 බලන්න මම මාළු 20ක්ම එකතු කරගෙන සාදයට ලස්සනට සූදානම් වෙන්න ලියෝ මාළු තියන්න පටන් ගත්තා. සමහර මාළු රටාවකට තිබ්බා, සමහර ඒවා විසිරිලා තිබ්බා. මේ මාළු කොහේ තිබුණත් අපි හැම එකක්ම ගණන් කළා වගේ ඔන්න ඔක්කොම 20ක් තියෙනවා. ඉතින් බලන්න මේව කොහේ තිබුණත් ඔයාලා වීඩියෝ එකේ දැක්කා වගේ ගණන වෙනස් වුණේ නෑ නේද? ඒ වෙලාවේ ලියෝගේ යාළුවෝ අලියා, මුවා, කොටියා සහ තවත් අය සාදයට ආවා. ඔවුන් හිටියේ ලස්සනට පෙළට. ඔන්න යාළුවෝ පෙළට ඉන්නවා. 1 2 3 4 5 6 7 8 ඔක්කොම 8 දෙනෙක් ඉන්නවා. මේ විදිහට ලියෝ යාගේ කෑම ගණන් කරන්නත් යාළුවෝ පෙළට තියන්න පුරුදු වුණා. එයාට දැන් ගණිතය කියන්නේ හරිම පහසු දෙයක්. ඉතින් පුංචි යාළුවනේ මේ කතාවෙන් ඔයාලටත් ගණන් කරන්න පුළුවන් වුණා කියලා මට හිතෙනවා. දැන් ඔයාලා ගණන් කරලා බලන්න. පුංචි යාළුවනේ මේ ලස්සන කතාවෙන් ඔයාලා හැමෝම ගණන් කරන්න ඉගෙන ගන්න පුළුවන් වුණා නේද? දැන් ඔයාලටත් සිංහ පැටිය වගේ දක්ෂ වෙන්න පුළුවන්. ඔයාලා කෑම කනකොට සෙල්ලම් බට තියෙනකොට ඒ දේවල් ගණන් කරලා බලන්න ඕනි. හොඳයි. ගණිතය කියන්නේ හරියම විනෝදජනක දෙයක්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. අපි ආයෙත් මේ වගේ ලස්සන කතාවකින් හමු වෙමුකෝ. හොඳයි. ඉතින් මේ වගේ තව වීඩියෝස් ඔයගලන්ට බලන්න ඕනි නම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් යන්න. bye.